අපි සමට බාහිරින් ෆේෂල්, ෆේස් පැක්, බොඩි ස්ක්‍රබ් මේ වගේ ගොඩක් සත්කාර කරනවනේ. ඒවා වලින් අපිට හොඳ ප්‍රතිඵල ලැබිලත් තියෙනවා. ඉතින් ඒ වගේම ශරීර අභ්‍යන්තරයෙන් පෝෂණය සපයලා පැහැපත් සමක් වගේම ඔයාගේ කොණ්ඩෙටත් හොඳ පෝෂණයක් සපයන නිසා මම මේ අද කියලා දෙන දේවල් වලින් ඔයාගේ කොණ්ඩේ වවා ගන්නත් පුළුවන්. ඉතින් ඒ නිසා ඔයාට මේ වීඩියෝ එක ගොඩක්ම අද වටිනවා කියලා මට කියන්න පුළුවන්. ජූස් වර්ග 3ක් එක්ක තේ පානයක් හදන හැටි තමයි මම අද ඔයාට කියලා දෙන්නේ. මේ ඔක්කොම ඔයාට කැමති විදිහට මැනේජ් කරගෙන බොන්න පුළුවන්. මුලින්ම යමු මගේ සමට වගේම කොණ්ඩෙටත් හොඳම හොඳ පෝෂණයක් ලබා දුන්න මම බොන්න කැමතිම ජූස් එක බලන්න. මේ ජූස් එක තමයි මම මේ දවස්වල ගොඩක් ආසාවෙන් බොන්නේ. දැන් යමු මේ ජූස් එක හදාගන්න අවශ්‍ය වෙන්නේ මොනවද කියලා බලන්න. ෆ්‍රෙෂ් මිල්ක්, ගොටුකොළ, කැරට්, දොඩම්, වට්ටක්කා, දෙහි. මේ ඔක්කොම ටික වට ගන්න ඕන වෙනවා මේ වැඩේට. වට්ටක්කා මෙන්න මේ වගේ කෑල්ලක් ගත්තම හොඳටම ඇති. පොඩි කෑලි වලට කපාගෙන මෙන්න මේ විදිහට හැමදේම සෝදලා පිරිසිදු ඔයා ගන්න ඕනේ. දැන් බ්ලෙන්ඩර් කප් එක අරගෙන ඔක්කොම ටිකම එකට එකතු කරගන්න. දෙහි බෑවක ප්‍රමාණයක් මිරික ගන්න. ඔයාට දෙහි ටිකක් අර ඇසිඩ් ගතිය වැඩි වගේ නම් ලෙමන් ගත්තත් කමක් නැහැ. නැවුම් එලකිරි වීදුරුවක ප්‍රමාණයක් එකතු කරගන්න. වතුරත් කෝප්ප භාගයක විතර ප්‍රමාණයක් එකතු කරගන්න. දැන් ඉතින් මේක හොඳට බ්ලෙන්ඩ් කරගන්නයි තියෙන්නේ. මේ තියෙන ජූස් එක බ්ලෙන්ඩ් කරාට පස්සේ දැන් වීදුරුවකට ජූස් එක දාගන්න. පෙරලා ගත්තට කමක් නැහැ. මේක පෙරන්න නැතුව බොන එක හොඳයි. මොකද මේ දේවල් වල තියෙන තන්තු නැත්නම් ෆයිබර් අපේ ඇඟට ගොඩක් හොඳයි. ආහාර ජීර්ණ පද්ධතියට ආහාර එතකොට මලබද්ධය වගේ තත්ත්ව තියෙනවා නම් ආහාර ජීර්ණ ඉක්මනින්ම කරගන්න පුළුවන්. ඉතින් ඒ නිසා ෆයිබර් තියෙන නිසා මේක පෙරන්න නැතුව බිව්වත් කමක් නැහැ. මේක ටිකක් සීනි නැතුව බොන්න අපහසුයි වගේ නම් ඔයාට සීනි චුට්ටක් එකතු කරගන්න පුළුවන්. ගොඩක් දාන්න එපා. ගොඩක් පැණි රස කරන්න එපා. සීනි නැතුව බොන්න පුළුවන් නම් තමයි ගොඩක්ම හොඳ. අනිත් ජූස් වර්ග වගේ නෙමෙයි මේ ජූස් එක බොන්න පුළුවන්. හරිම රසයි. විශේෂ දෙයක් තියෙනවා කියන්න කිරි බොන්න අකමැති අය. එහෙනම් අර මහත් වෙනවා කියලා බොන්න නැති අය ඉන්නේ. සෙම තියෙනකොට අපි කිරි බොන්නේ නැහනේ. ඉතින් ඒ වගේ ප්‍රශ්න තියෙන අය මේ ජූස් එකට කිරි ගන්න එපා. වතුරෙන්ම හදාගන්න කිසිම ප්‍රශ්නයක් නැහැ. සතියේට දවස් 4ක් දවසට එකපාරක් වගේ බොන්න මේක මාසයක් දෙකක් යනකොට ඔයාට හොඳ ප්‍රතිඵලයක් ලබා ගන්න පුළුවන්. ස්වභාවික දේවල් කරද්දී ඉවසීම ගොඩක් වැදගත්. හැබැයි ලැබෙන ප්‍රතිඵලය 100%ක් හොඳයි. අතුරු ආබාධ ලැබෙන්නේ නැති නිසා. ඉතින් ඒ නිසා ඉවසීමෙන් කරගෙන යන්න. මම නම් ගොඩක් ආසාවෙන් මොන ජූස් එකක් තමයි මේක. හරිම රසයි. ඒ වගේම ඔයාට අර හිතාගන්න බැරි විදිහට හොඳ ප්‍රතිඵලයක් බොහොම ඉක්මනින් ලබා ගන්න පුළුවන් ජූස් එක තමයි මේක. ඒ වගේම මම තව ටිකක් කියලා දෙන්නම් දේවල්. මොකද එක එක අයගේ සමානව ලැබෙන ප්‍රතිඵලයත් එක්ක ජූස් වර්ග වෙනස් වෙන්නත් පුළුවන්. ඉතින් මේ ජූස් එක බොනකොට තව විශේෂත්වයක් තමයි ඔයාගේ පිම්පල්ස් තියෙනවා නම් අඩු වෙනවා. අපේ අර සමේ තියෙන අර වියලි ගතිය නැති වෙනවා. අන්න ඒ වගේ ගොඩක් හොඳ දීප්තිමත් ලස්සන සමක් ලබා ගන්න මේ ජූස් එකේ උදව් වෙනවා. දැන් ඉතින් අපි යමු මොකක්ද කියලා දෙවෙනි ඩ්‍රින්ක් එක බලන්න. මේක හදන්න ඔයා බ්ලෙන්ඩර් කප් එකක් අරගෙන ආමන්ඩ් නැටි 10ක් වගේ එකතු කරගන්න. දැන් මේකට ෆ්‍රෙෂ් මිල්ක් වීදුරුවක ප්‍රමාණයක් එකතු කරගන්න. ඊට පස්සේ අපි කෑමට එකතු කරන කහ තියෙනවනේ. මෙන්න මේ කහ වලින් තේ හැන්දක විතර ප්‍රමාණයක් එකතු කරලා මේක හොඳට බ්ලෙන්ඩ් කරගන්නයි තියෙන්නේ. මේකත් වීදුරුවකට දාලා සීනි ටිකක් ඕන නම් එකතු කරගන්න. එකතු කරලා බොන්න පුළුවන්. මේක සතියේට දවස් 4-5ක් වගේ බිව්වට කමක් නැහැ. රසය වගේම ගුණයක් තියෙනවා. බොන්න තියෙන ඩ්‍රින්ක්ස් අතරින් රසම දෙයක් තමයි මේ ආමන්ඩුයි ෆ්‍රෙෂ් මිල්කුයි දාලා හදන ඩ්‍රින්ක් එක. ඉතින් මේකත් ඔයාලට try කරන්න පුළුවන්. දැන් අපි යමු තුන්වෙනියට තියෙන්නේ මොකක්ද කියලා බලන්න. තුන්වෙනියට තියෙන්නේ තේ පානයක්. මේ තේ පානය මින්ට් තේ පානයක්. මිංචි කොළ වලින් හදන්නේ. මම මේක කලිනුත් ඔයාලට කියලා දීලා තියෙනවා. දැන් ඔයා කරන්න ඕනේ මින්ට් කොළ මෙන්න මේ විතර ප්‍රමාණයක් අරගෙන ලිපේ තියන්න පුළුවන් භාජනයකට ඒක දාලා ඉවර වෙලා හොඳට සෝදලා ගන්න මේ හැමදේම. වතුර වීදුරුවක ප්‍රමාණයක් එකතු කරලා සාමාන්‍ය උෂ්ණත්වයෙන් විනාඩි 10ක විතර කාලයක් මේක හොඳට තඹ ගන්න එක. ඉතින් මම මුලිනුත් කිව්වාගේ මින්ට් කොළවල ඔයාගේ සම පැහැපත් කරන්න පුළුවන් පෝෂණ සංකටක ගොඩක් අඩංගු වෙනවා. ඉතින් මම
කලින් ඔයාට රණවරා, ඉරමුසු, බෙලිමල්, වැල්මි මෙන්න මේ වගේ පාන අපේ ඇඟේ උෂ්ණත්වය අඩු කරලා අපේ සම පැහැපත් කරන්න උදව් වෙන මේ පාන වර්ග ගැනත් වීඩියෝ එකක් කරා මතක ඇතිනේ. අන්න ඒ වීඩියෝ එකේ link එක මම මේ වීඩියෝ එකේ description එකේ comment section එකේ දෙන්නම්. ඒකත් අනිවාර්යෙන් බලන්න. අපේ සම පැහැපත් කරන රණවරා, බෙලිමල්, ඉරමුසු, වැල්මි මේ වලිනුත් ලොකු මෙහෙයක් ඉටු වෙන නිසා. අනිතින් මේක විනාඩි 10න් පස්සේ මෙන්න මේ වගේ ලා කහ පාටක් වගේ තැවිලා තියෙනවට පේනවනේ. දැන් මේක පෙරා ගන්න. දෙහිතේ හැන්දක විතර ප්‍රමාණයක් එකතු කරලා මේක බොන්නයි තියෙන්නේ. මේක රසය ටිකක් හරි අමුතුයි. අපිට හුරු නැති රසයක් තියෙන්නේ. ඒ වුණාට මේක බොනවා නම් ගොඩක් හොඳ ප්‍රතිඵල වට ලබා ගන්න පුළුවන්. මේකත් ඔයාලට සතියට දවස් 2ක් 3ක් වගේ බොන්න පුළුවන් නම් සාමාන්‍යයෙන් ඔය දිනදා බොන තේක වෙනුවට කහට තේක වෙනුවට මේ වගේ එකක් බීලා බලන්න ගොඩක්ම හොඳයි. ඕක තමයි තුන්වෙනි ක්‍රමය. හතරවෙනි එක තමයි ග්ලූටාථයෝන් විශේෂයෙන්ම වැඩිපුර අඩංගු දේවල් අපි දාලා හදන ඩ්‍රින්ක් එක. ඔයා දන්නවද ලොකු ගානක් දීලා මේ කෘතිම විදිහට ඉන්ජෙක්ට් කරගන්න ඉන්ජෙක්ෂන් එක තියෙන්නේ. අන්නේ ඉන්ජෙක්ෂන් එකේ ග්ලූටාථයෝන් ප්‍රමාණය පිළිබඳ ප්‍රශ්නයක් නේ තියෙන්නේ. හැබැයි ග්ලූටාථයෝන් වැඩිපුර අපිට ආහාර මගිනුත් ලබා ගන්න පුළුවන් කියලා දැනගෙන හිටියද මේවා ස්වභාවික ලෙස අපිට කෑමෙන් එකතු කරගත්තම අපේ සමේ පැහැ වැඩි කරගන්න පුළුවන්. අන්න ඒ වගේ ග්ලූටාථයෝන් වැඩිපුර අඩංගු වෙන දේවල් වලින් තමයි දැන් මම මේ විශේෂ ඩ්‍රින්ක් එක හදන්න හදන්නේ. මේකට අවශ්‍ය වෙන්නේ මොනවද කියලා දැන් බලමු. කැරට්, නෙල්ලි, දෙහි, නිවිති. ඉතින් ඔයා මේ විදිහට ඇට වෙන් කරලා නෙල්ලි ගෙඩි සාමාන්‍ය ප්‍රමාණය ගෙඩි 7ක් විතර ඔයාට මේ විදිහට ගන්න පුළුවන් වැඩේට. දැන් පිරිසිදුව හැමදේම අපි කපලා ගත්ත මේ දේවල් ටික ඔය බ්ලෙන්ඩර් කප් එකට එකතු කරගන්න. ඊට පස්සේ දෙහි බෑවක යුෂ ටික මේකට මිරිකලා ගන්න. වතුර වීදුරුවක ප්‍රමාණයක් එකතු කරලා හොඳට බ්ලෙන්ඩ් කරගන්න. මේක පෙරලා බොන්න පුළුවන්. මම කලින් කිව්වා වගේ කැලි පිටින් බිව්වත් කමක් නැහැ. මොකද මේවල ෆයිබර් ගොඩක් අඩංගු වෙන නිසා ආහාර ජීර්ණ පද්ධතියටත් ගොඩක් ලොකු මෙහෙයක් කරන නිසා. ඉතින් කැමති විදිහකට ඔයාට මේක බොන්න පුළුවන්. මේ ඩ්‍රින්ක් එකේ ටිකක් ඇඹුල් ගතියක් තියෙන බලන්න. මොකද නෙල්ලි දෙහි දෙකම දාපු නිසා. ඒ නිසා ප්‍රමාණ අඩු කරලා ගත්තත් කමක් නැහැ. සීනි චුට්ටක් එකතු කරලා බොන්න නැත්තම් බොන්න අමාරුයි මේක. අන්න ඒ නිසා ටිකක් මේක බොන්න අකමැති කට්ටියට ඇඹුල් ගතිය වැඩි නිසා. ඒ වුණාට ගොඩක් හොඳ ඩ්‍රින්ක් එකක් තමයි මේක. මාත් පෞද්ගලිකව මේ ඩ්‍රින්ක් එක බොන්න ටිකක් අකමැති. සීනි දැම්මත් ඇඹුල් ගතිය යන්නේ නැති නිසා. ඉතින් ඒකයි මම කිව්වා මම මුලින්ම කෑදුණු ඩ්‍රින්ක් එකට ගොඩක් කැමතියි කියලා. ඒ වුණාට ඒ ඩ්‍රින්ක් එකත් එක්ක බලද්දි ග්ලූටාථයෝන් ස්වභාවික ලෙස වැඩිපුරම අඩංගු වෙලා තියෙන ඩ්‍රින්ක් එකක් විදිහට ජූස් එකක් විදිහට මම මේ දැන් කියලා දුන්න ජූස් එක ඔයාට කියන්න පුළුවන්. අන්න ඒ නිසා මේක try කරලා බලන්න. දැන් මේ විදිහට ඔයාට පුළුවන් පෙරලා බොන්න. සීනි චුට්ටක් දාලා බොන්න නැත්නම් ගොඩක් හොඳයි බොන්න පුළුවන් නම් සීනි නැතුව. සීනි වෙනුවට මී පැණි වුණත් එකතු කරාට කමක් නැහැ. ඒකත් ගොඩක් හොඳයි. මේ ඩ්‍රින්ක් එකත් ඔයාට සතියට දවස් 4ක් විතර බොන්න පුළුවන්. ඉතින් ඔන්න බලන්න ස්වභාවික විදිහට ග්ලූටාථයෝන් අඩංගු වෙන මේ වගේ ආහාර වර්ග තියෙනකොට විටමින් C එතකොට අපේ ගොඩක් දේවල් විටමින් C පවා පෙති වලින් ගන්නවට වඩා මේ වගේ පළතුරු එළවලු විටමින් C අඩංගු අපේ සම පැහැපත් කරන්න උදව් වෙනවා. ඉතින් අපි කෘත්‍රිම දේවල් වලට යන්න කලින් ස්වභාවික අපේ දේ අපි කරලා බලමු. අපේ දේ කරලා බලන්න. මොකද මේ දේවල් ස්වභාවික ලෙස අපේ ඇඟට ගත්තයි කියලා කිසිම හානියක් ඇති වෙන්නේ නැහැ. අනිත් එක ලැබෙන ප්‍රතිඵලෙ ඉක්මන් නොවුනත් හැබැයි ටික කාලයක් ඉවසීමෙන් කරගෙන යද්දි හොඳම හොඳ ප්‍රතිඵලයක් ලැබෙන්න ගන්නවා. කොහොමත් සමානව වෙනස් වෙන්න පුළුවන්. මේ වගේ පානවල් බොනකොට දවසින් දෙකෙන් ප්‍රතිඵල ගන්න හරිම අමාරුයි. ඒ නිසා මාසයක් දෙකක් එක දිගට මං කියපු විදිහට එක පානයක් තෝරගෙන බොන්න ගන්න. මේ ජූස් 4-5ම කලවමේ බොන්න හදන්න එපා. එකක් දෙකක් මික්ස් කරලා මාරු කරලා ඔයාලට කැමති විදිහට හදාගෙන බොන්න පුළුවන්. ඉතින් මේ වගේ දේවල් උත්සාහ කරලා බලලා හොඳ ප්‍රතිඵලයක් ලබා ගන්න. තවත් මේ වගේ ලස්සන කරන වටිනා වීඩියෝවක් අරගෙන ඉදිරියටත් මම එන්න සූදානම්. හැමදාමත් ආදරයෙන් ලැඟත කමෙන්ට් මාත් සමග රැඳී සිටින්න. බොහොම ස්තුතියි. ගොඩක් ආදරේ.